ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යම දේ තමයි ඉංග්‍රීසි වාක්‍ය දැනගෙන ඉන්න එක. ඉතින් එදිනදා ජීවිතයේදී ඉංග්‍රීසි කතා කරන්න නම් අපි පාවිච්චි වෙන වාක්‍ය ඔයා ඉංග්‍රීසියෙන් පුරුදු වෙලා තියෙන්න ඕනේ. ඉතින් අදත් ඒ වගේ වාක්‍ය 30ක් මම අරන් ආවා මේ වීඩියෝ එකෙන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඉල්ලීමක් කරනවා ලයික් එකක් දාගෙන යන්න. එහෙම කළොත් තමයි මේ වගේ වීඩියෝස් හැමෝටම බලන්න YouTube එකෙන් ප්‍රොමෝට් වෙන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකට ගිහිල්ලා අද වාක්‍ය 30 ඔයාලටම වෙන්න ප්‍රැක්ටිස් කරමු. He has several annoying habits. මොකක්ද මේ annoying habits කියලා කියන්නේ? සමහර පුරුදු තියෙනවා අපිට කරදරයි, පීඩාකාරී. ඉතින් එහෙම පුරුදු තියෙන මිනිස්සු ඉන්නවා. මෙතන කියන්නේ ඔහු සතුව ඒ වගේ පීඩාකාරී පුරුදු කිහිපයක් තියෙනවා. හිතන්න කෑ ගහන එක වගේ දේවල්, කෑම කන්න දන්නේ නැහැ සමහරු කැසිරෙන්න දන්නේ නැහැ, කතා කරන්න දන්නේ නැහැ. ඉතින් ඒ වගේ පුරුදු තියෙනවා අපිට ඒවා පීඩාකාරී. මෙතෙන්ද කියන්නේ ඔහු සන්තකේ නැත්තම් ඔහු සතුව කිහිපයක් තියෙනවා. මොනවද ඒ පීඩාකාරී පුරුදු? She has a bad habit of chewing on her pencil. ඔයාගේ පාසලේ මෙහෙම යාළුවෝ ඉඳලා තියනවද පැන්සල් කන්නේ? ඉතින් එහෙම කෙනෙක් ගැන තමයි මෙතන කියන්නේ. chewing කියලා කියන්නේ හපනවා, කනවා කියන එක. on her pencil. ඇගේ පැන්සල කන නරක පුරුද්දක් තියෙනවා ඇයට. She has a bad habit of chewing on her pencil. Good eating habits are essential. Essential කියලා කියන්නේ අත්‍යවශ්‍යයි, අනිවාර්යයි අපි පුරුදු කරගත යුතු කියන එක. good eating habits. හොඳ ආහාර පුරුදු කියන එක අනිවාර්යයෙන්ම අපි පුරුදු කරගත යුතු දෙයක්. smoking is a bad habit. මොකද්ද smoking කියලා කියන්නේ? දුම්පානය කරන එක තමයි smoking කියලා කියන්නේ. ඒක නරක පුරුද්දක්. smoking is a bad habit. I think you should change your eating habits. මම හිතන්නේ ඔයා වෙනස් කරගන්න ඕනේ ඔයාගේ කෑම කන පුරුද්ද. I think you should change. ඔබ වෙනස් කරගත යුතුයි your eating habits. ඔයා කෑම කන විදිහ. All habits are hard to break. hard to break කියලා කියන්නේ මොකක්ද? කඩන්න බෑ කියන්නේ අපි එක දිගට පුරුදු වෙච්ච පුරුද්දක් අපිට එකපාරටම වෙනස් කරගන්න ගොඩක් අමාරුයි. old habits කියලා කියන්නේ අතීතයේ ඉඳන් අද වෙනකම් පුරුදු කරගෙන ආපු පුරුදු. ඒවා වෙනස් කරන්න ගොඩක් අමාරුයි. hard to break. Asians generally have black hair. Asians කියලා කියන්නේ ආසියාතිකයන්ට. ශ්‍රී ලාංකිකයෝ විදිහට අපිත් ආසියාවේ තමයි ජීවත් වෙන්නේ. ඉතින් ආසියාවේ ආවට සාමාන්‍යයෙන් පොදුවේ තියෙන්නේ කළු කොණ්ඩයක්. Asians generally have black hair. Her grey hair makes her look older than she is. grey hair එකක් කියලා කියන්නේ වයසට යනකොට සමහරුන්ගේ කොණ්ඩේ පැහැෙනවා. කොණ්ඩේ ඉදෙනවා කියලා කියන්නේ අතරින් පතර සුදු කෙස් මතුවෙනවා. සමහරුන්ට වයසට යන්න කලිනුත් මෙහෙම වෙනවා. ඉතින් මෙතන කියන්නේත් ඒ වගේ කතාවක්. ඇයගේ වයසට වඩා වයස පේනවා. look older than she is. එයාගේ grey hair එකේ හින්දා මේ අලු පාට කොණ්ඩේ හින්දා තමයි ඇයට වයසට වඩා වයස පේන්නේ. her grey hair makes her look older than she is. how do you want your hair cut? ඔයා සැලූන් එකකට ගියාට පස්සේ කොණ්ඩේ කපා ගන්න සැලූන් එකෙන් ඔයාගේ මේ විදිහේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. how do you want your haircut? ඔයාගේ කොණ්ඩය කොහොමද කපා ගන්න ඕන කියලා එයාලට මේ විදිය ප්‍රශ්නයක් ඔයාගෙන් අහන්න පුළුවන්. I need to get a haircut. ඔයාට කියන්න පුළුවන් සැලුන් එකට ගිහිල්ලා මට කොණ්ඩේ කපා ගන්න ඕනේ. get a haircut කියලා කියන්නේ කොණ්ඩය කපා ගන්නවා කියන එක. I need to get a haircut. You look nice with your hair short. සමහරුන්ට කොණ්ඩේ කොටට කපලා ලස්සනයි. ඉතින් මෙතන කියන්නේ you look nice. ඔයා හරිම ලස්සනයි. ඔයා කොණ්ඩේ කොටට කපලා ඉන්නකොට you look nice with your hair short. Kasun donates half his salary to his favorite charity. Kasun donates කියලා කියන්නේ පිනට දෙනවා, පුණ්‍යාදාර විදිහට පරිත්‍යාග කරන එක. donate කරනවා කියන එක. half his salary. එයාගේ වැටුපෙන් පඩියෙන් භාගයක්ම දෙනවා. මොනවටද දෙන්නේ? favorite charity. යා කැමතිම තැනකට, කැමතිම පුණ්‍ය මධ්‍යස්ථානයකට වෙන්න පුළුවන්, කැමතිම පුණ්‍ය ආයතනයක වෙන්න පුළුවන්, කැමතිම විදිහකට වෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි favorite charity කියලා කියන්නේ. I can do it in half the time. ඔයාට වැඩක් කියනවා පැයකින් කරන්න. ඔයාට ඒක පැය භාගයකින් කරන්න පුළුවන් නම්
ඔයාට කියන්න පුළුවන් මට ඒක පැයට වඩා නැත්නම් අදාළ වෙලාවට වැඩිය පැය භාගයකින් කරන්න පුළුවන්. I can do it in half the time. මට ඒක වෙලාවෙන් භාගයකින් කළා ඉවර කරන්න පුළුවන්. Half the work is already finished. ඔයා වැඩක් පටන් ගත්තා නම් වැඩෙන් භාගයක් විතර දැන් ඉවරයි නම් ඔයාට කියන්න පුළුවන් half the work is already finished. වැඩෙන් භාගයක් විතර දැන් ඉවර වෙලා තියෙන්නේ. Half the work is already finished. She made me wait for half an hour. මොකක්ද මෙතනින් කියන්නේ? made me කියලා කියන්නේ මාව ඒ තත්වයට පත් කළා කියන එක. ඇය මාව පැය භාගයක් පරක්කු කළා. අපිට කියන්න පුළුවන් එයා මාව පැය භාගයක් විතර රස්තියාදු කළා කියලා කියන්න වෙන්නේ. ඉතින් ඒ වෙලාවටත් කියන්න පුළුවන් she made me wait for half an hour. ඔයා කොහෙටද ගිහිල්ලා ඉන්නවා මීට් වෙන්න 10ට එනවා කියලා කියනවා. හැබැයි යා එන්නේ 10:30ට. ඉතින් ඔයාව පැය භාගයක් පරක්කු කරලා තියෙන්නේ. ඔයාට කියන්න පුළුවන් ඇය මාව පැය භාගයක් පරක්කු කළා. She made me wait for half an hour. He will be here in half an hour. අපි කියන්නේ කාට හරි යා මෙහෙට පැය භාගයකින් විතරයි. He will be here. අනාගත කාලේ අපි හිතනවා AV කියලා. එයා මෙහෙට පැය භාගයකින් විතර එයි. He will be here in half an hour. It happened in the latter half of the year. Latter කියලා කියන්නේ අවසාන භාගය කියන එක. අවසාන හරිය කියන එක තමයි latter කියන එකෙන් අදහස් වෙන්නේ. It happened. ඒක සිද්ධ වුණේ in the latter half of the year. අවුරුද්දේ අග භාගයේ තමයි ඒ සිදුවීම සිද්ධ වුණේ. The latter half of the game was very exciting. ඔයගොල්ලෝ games ගහලා තියෙනවද? ක්‍රීඩා කරලා තියෙනවද? ඉතින් මේ ක්‍රීඩාවල අවසාන හරිය ගොඩක්ම පුදුම ජනකයි, විනෝද ජනකයි. අපි කියන්නේ හරිම fun ආතල් කියලාත් කියනවා. ඉතින් එහෙම කියන්න තමයි අපි exciting කියන වචනය පාවිච්චි කරන්නේ. The latter half of the game was very exciting. The room is at the end of the hall. room එක නැත්නම් කාමරයේ තියෙන ශාලාවේ කෙළවරේ. හිතන්න ලොකු ශාලාවක් තියෙනවා. ඒ ශාලාව දිගේ ගියාම කෙරෝලේ තමයි අවසානයේ තමයි කාමරය තියෙන්නේ. The room is at the end of the hall. I can't do it without a hammer. hammer කියලා කියන්නේ මිටියට අපි ඇන ගහන්න පාවිච්චි කරන්නේ. I can't do it. මට ඒක කරන්න බෑ. without a hammer. මට ඒක කරන්න බෑ මිටියක් නැතුව. He accidentally hit his thumb with the hammer. ඔහු අත්වැරදීමකින් ඔහුගෙම මාපට ඇඟිල්ලට මිටියෙන් ගහගත්තා. නැත්තම් ඔහු වැඩක් කර ඉන්නකොට වැරදිලා ඔහුගේ ඇඟිල්ලට මිටියෙන් පහරක් වැදුනා. accidentally කියලා කියන්නේ අපි දන්නේ නැහැ අහම්බෙන් සිද්ධ වෙනවා කියන එක. He accidentally hit his thumb. thumb කියලා කියන්නේ මහපට ඇඟිල්ලට with the hammer. මිටියෙන් පහරක් වැදුනා. He put his hand gently on her shoulder. මේක ටිකක් ලව් කපල් එකක් කරන වැඩක් විදිහට අපිට ගන්න පුළුවන්. හිතන්න ජෙන්ට්ලි කියලා කියන්නේ මෘදුව. ඔහු ඒ කියන්නේ පිරිමි පුද්ගලයා මේ කොල්ලා ඇයගේ උරහිස මතට මෘදුව ඔහුගේ අත තැබුවා කියන එක තමයි මෙතන කියන්නේ. He put his hand gently on her shoulder. He grabbed my hand. මෙතන grabbed කියලා කියන්නේ තදින් මිටමලවල අල්ලගත්තා කියන එක. ඔහු මගේ අත තදින් අල්ලගත්තා. He grabbed my hand. Raise your hand if you know the answer. ඔයා ඉස්කෝලේ ගිහිල්ලා දිනන ඉංග්‍රීසි පීරියඩ් එකේදී මේක අනිවාර්යයෙන්ම ඔයාට ඇහිලා ඇති. ඉතින් මේකේ තේරුම තමයි ඔයාලා උත්තරේ දන්නවා නම් අත උස්සන්න කියන එක. Raise your hand කියන්නේ ඔයාගේ අත උස්සන්න කියන එක. If you know the answer ඔයා උත්තරය දන්නවා නම් අත උස්සන්න. Hand me that book. Please hand me කියලා කියන්නේ මට දෙන්න කියන එක. මට ඔය පොත අරන් දෙන්න කරුණා කළා. Hand me that book please. ඒ පොත මට අරන් දෙන්න. His experience allows him to handle difficult situations easily. ඔහුගේ අත්දැකීම් ඔහුට ඉඩ දීලා තියෙනවා. නැත්නම් ඔහුට උපකාරී වෙලා තියෙනවා අමාරු අවස්ථා බොහොම පහසුවෙන් හසුරවන්න. හිතන්න ඔයා අවුරුදු ගානක experience එකක් තියෙන කෙනෙක් කියලා වගේ රැකියාව සම්බන්ධයෙන්. හිතන්න රැකියාවේ ප්‍රශ්නයක් වුණාම ඔයාට ඒක බොහොම පහසුවෙන් විසඳන්න පුළුවන්, පාලනය කරන්න පුළුවන්. මේකට උපකාරී වෙලා තියෙන ඔයාගේ experience නැත්නම් අත්දැකීම්. මෙතන කියන්නේත් එහෙම එකක්. His experience allows him to handle difficult situations easily. අමාරු අවස්ථා බොහොම පහසුවෙන් ඔහුට විසඳන්න නැත්නම් බොහොම පහසුවෙන් ඔහුට පාලනය කරගන්න ඔහුගේ අත්දැකීම් උපකාරී වෙලා තියෙනවා. Can you handle it?
ඔයාට යාළුවෙක්ගෙන් අහන්න පුළුවන් ඔයාට ඒක පාලනය කරන්න නැත්නම් හසුරවන්න ඔයාට ඒක බලා ගන්න පුළුවන්ද? Can you handle it? ඔයාට පුළුවන්ද මේ කැමරාව හසුරවන්න? Can you handle this camera? ඒ වගේ අහන්න පුළුවන්. ඔයාට ඒක පාලනය කරන්න පුළුවන්ද? You won't be able to handle this job. මෙතන කියන්නේ handle කරනවා කියලා කියන්නේ වගකීමක් කරගෙන යනවා කියන එක. Handle the job කියලා කියන්නේ job එකේ වගකීම අරන් කරන් යනවා කියන එක. You won't be able. ඔයාට නම් පුළුවන් වෙන එකක් නෑ. Will not be කියන එක තමයි won't be able කියලා කියන්නේ. To handle this job. මේ රැකියාව කරගෙන යන්න ඔයාට නම් පුළුවන් වෙන එකක් නැහැ. I helped her hang the picture on the wall. මම ඇයට උදව් කළා බිත්තියේ පින්තූරය එල්ලන්න. hang කියලා කියන්නේ පින්තූරය එල්ලනවට. hang the picture කියලා කියන්නේ එල්ලනවට. on the wall බිත්තියේ මම help කළා. I helped. Would you like to hang out with us? මෙතෙන්දි මොකක්ද hang out කියලා කියන්නේ? මෙතෙන්දි hang out කියලා කියන්නේ යාළුවොත් එක්ක නැත්නම් කවුරු හරි එක්ක එළියට ගිහිල්ලා විනෝද වෙනවා, සතුටින් කතා බහ කරමින් කාලය ගත කරනවා වගේ දෙයකට තමයි මෙතන hang out කියලා කියන්නේ. Would you like to කැමතිද අපිත් එක්ක එකතු වෙලා ඇවිදින්න යන්න, එළියට යන්න, විනෝද වෙන්න? Would you like to hang out with us? හරි guys, මේ වාක්‍යය අනිවාර්යයෙන්ම ප්‍රැක්ටිස් කරලා වගේ ලයිෆ් එකට එකතු කරන්න. මේක කිහිප වාරයක් කියන්න. එතකොට වාගේ ඉංග්‍රීසි ප්‍රොනන්සියේෂන් එක උච්චාරණ විදිය ගොඩක් සාර්ථක වෙයි. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු. හැමෝටම good luck. හැමෝටම goodbye.